සෝෂල් මීඩියා වර්තමානයේ වැඩිහිටියන් අතරත් තරුණ තරුණියන් අතරත් ඒ වගේම තමා අධ්‍යාපනය ලබන පාසල් ළමුන් අතරත් කුඩා දරුවන් අතර පවා බහුලවම භාවිත වන විද්‍යුත් මාධ්‍යයක් තමයි මේ සෝෂල් මීඩියා කියලා කියන්නේ. ඒ වගේම සෝෂල් මීඩියා සමාජයේ තමන්ගේ ජීවිතයේ යහපතට මෙන්ම අයහපතටත් භාවිත වන ආකාරය අපි ඕන තරම් සමාජයේ දැකලා තියෙනවා. මුළු ලෝකෙම තමන්ගේ අත්ලට ගන්න, ව්‍යාපාරික දැනුම ලබා ගන්න, තාක්ෂණික දැනුම ඥානය ලබා ගන්න, ඒ වගේම විවිධ අභිප්‍රේරණ වැඩසටහන්, අධ්‍යාත්මයේ පෝෂණය වෙන ධනාත්මක වැඩසටහන්, ඒ වගේම විවිධ රෝගවලට තිබෙන වෛද්‍ය උපදෙස් පවා ලබා ගන්න. ඊටාම හොඳ මාධ්‍යයක් තමයි මේ සෝෂල් මීඩියා කියන විද්‍යුත් මාධ්‍ය. හැබැයි මනෝවිද්‍යාත්මක විශ්ලේෂණයන්ට අනුව වර්තමානයේ වැඩිහිටියන්ට වගේම තරුණ තරුණියන්ටත් කුඩා ළමුන්ට පවා විශාල වශයෙන් මානසික ආබාධ, ඔය විෂාදය වැනි කාන්සාමයේ රෝගී තත්ත්වයන් වැනි මානසික ආබාධ බහුල වශයෙන් ඇතිවෙන ප්‍රධානම හේතුවක් තමයි මේ සෝෂල් මීඩියා වලට ඇඩිට් වීම. එහෙමත් නැත්නම් ඇබ්බැහි වීම. චුට්ටක් මෙන්න මේ වීඩියෝ ටික පොඩ්ඩක් බලලා ඉන්නකෝ. ඉතින් ඔබ දකින්න ඇති වීඩියෝ පට කිහිපය සාමාන්‍යයෙන් සෝෂල් මීඩියා භාවිත කරනවා කියන්නේ දැලිපිහින් කිරි කනවා වගේ වැඩක්. සාමාන්‍යයෙන් සෝෂල් මීඩියා නිතර පාවිච්චි කරන අයට තමන්ගේ එදිනෙදා ජීවිතේ ගත කරන් තිබෙන කාලය අඩු වෙනවා. මේක තමයි ප්‍රධානම ගැටලුව. තමන්ගේ බිරිඳ සෝෂල් මීඩියා වලට ඇබ්බැහි වෙලා ඉන්නවා නම් එහෙම නැත්නම් තමන්ගේ ස්වාම පුරුෂයා ඇබ්බැහි වෙලා ඉන්නවා නම් තමන්ගේ බිරිඳට ස්වාම පුරුෂයාට දරුවෝ වෙනුවෙන් වැය කරන්න තිබෙන කාලය, ගෙදර වෙනුවෙන් වැය කරන්න තියෙන කාලය ඉතාම අඩු වෙනවා. ඒ වගේම තමයි තමන් රැකියාවක් කරන කෙනෙක් නම් තමන්ගේ රැකියාව කරන ස්ථානයේ විවිධ අර්බුද ඇති වෙන්න පුළුවන්. මේකට ඇඩිට් වුණාට පස්සේ තමන් කරන්නේ මොනවද? තමන් කළ යුත්තේ මොනවද කියන අවබෝධය අපෙන් ගිලිහිලා යනවා. අවබෝධය නැති වෙනවා වගේම තමයි යම්කිසි වැඩ කටයුත්තක් කරද්දී තමන්ට ස්වාධීන තීරණ ගැනීමේ හැකියාව අහිමි වෙනවා. වර්තමානයේ සෝෂල් මීඩියා භාවිතා කරන අය තමන්ගේ පෞද්ගලික පරිගණකයෙන්, එහෙම නැත්නම් ලැප්ටොප් මාධ්‍යයෙන්, එහෙම නැත්නම් විශේෂයෙන්ම තමන්ගේ අතේ තියෙන ජංගම දුරකථනයෙන් තමයි සෝෂල් මීඩියා භාවිතා කරන්න පුරුදු වෙලා ඉන්නේ. තමන්ගේ අතේ තියෙන ජංගම දුරකථනය ඊටාම කුඩායි. මේක ඊටාම කුඩා පටු තිරයක් තමයි තියෙන්නේ. එතකොට මේ තිරෙන් අපේ ඇස් වලට නිකුත් වෙන කිරණ, ඒ කිරණ ඊටාම අහිතකර කිරණ. ඔබ අහලා ඇති. තමන්ගේ ඇස් පෙනීම දුර්වල වෙන්න මූලිකවම හේතුවක් තමයි මේ ජංගම දුරකථනයේ දිහා එකෙල්ලේ බලා සිටීම. තමන්ගේ ඇස්වල තියෙන ස්නායු අඩපණ වෙන්න පටන් ගන්නවා. ඒවා දුර්වල වෙන්න පටන් ගන්නවා. ඒ වගේම තමයි තමන්ගේ මනසේ, තමන්ගේ මොළයේ තියෙන ස්නායු තන්ත්‍ර පවා මේ අහිතකර කිරණ මාර්ගයෙන් දුර්වල වෙන්න පටන් ගන්නවා. එතකොට තමන්ගේ එදිනෙදා වැඩ කටයුතු කිරීමට තිබෙන අවබෝධ ශක්තිය තමන්ට නැති වෙනවා. සිතුවිලි විසරණය වුණාට පස්සේ තමන්ගේ එදිනෙදා වැඩ කටයුතු කරන්න තියෙන අවබෝධ ශක්තිය අවම වෙනවා. ඒ වගේම තමයි ස්වාධීන තීරණ ගැනීමේ හැකියාව ඊටාම ශීඝ්‍ර ලෙස අහිමි වෙලා යනවා. ඒ වගේම තමයි කාලය නැතිකම. තමන්ගේ දෙයක් වෙනුවෙන්, ව්‍යාපාරයක් වෙනුවෙන් හෝ වේවා, තමන්ගේ රැකියාවක් වෙනුවෙන් හෝ වේවා, කාලය නැති කරගෙන තිබෙනවා වර්තමානයේ පරපුර. මේකට හේතුව තමයි මේ සෝෂල් මීඩියා වලට ඇඩිට් වීම. ඒ වගේම තමයි අධ්‍යාපනයක් ලබන තරුණ තරුණියක් නම්, අධ්‍යාපනයක් ලබන දරුවෙක් නම් තමන්ගේ අධ්‍යාපන කටයුතු වෙනුවෙන් වැය කරන් තිබෙන කාලය අවම වෙනවා. මොකද මේකට පුරුදු වුණාම තමන්ට පාඩම් කරන්න, පොතපත පාඩම් කරන්න හිතෙන්නේම නැහැ. ඒ වගේම තමයි වර්තමානයේ බහුල වශයෙන් දකින්න තිබෙන රෝගී තත්ත්වයන් දෙකක් තමයි මේ කාන්සාමය රෝගී තත්ත්වය සහ විෂාදය කියන රෝගී තත්ත්වය. සෝෂල් මීඩියා වල නිතර තිබෙන අපි කියමුකෝ රතවහන අනතුරු නිතර බලන්න පුරුදු වීම. ඒ වගේම තමයි මොනවා හරි කැරලි කෝලාහල, උද්ඝෝෂණ වගේ වර්තමානයේ තිබෙන උද්ඝෝෂණ වගේ දේවල් වලට යොමු වීමෙන්, ඒ කියන්නේ මේවා බලන්න නිතර පෙළඹීමෙන් තමන්ගේ ජීවිතය ගැන තිබෙන අවිනිශ්චිතභාවය, තමන් ප්‍රශ්නම බලන්න පුරුදු වීමෙන් තමන්ගේ ජීවිතයේ තිබෙන අවිනිශ්චිතභාවය වැඩි වෙනවා. කාන්සාමය තත්වයක් ඇති වෙන්න ප්‍රබල ලෙස බලපානවා. තමන්ගේ ජීවිතය ගැන කලකිරීමේ ස්වභාවයක් ඇති වෙනවා. ඉතින් වර්තමානයේ තරුණ තරුණයන් අතර ප්‍රබලව දකින්න තිබෙන රෝගී තත්වයන් දෙකක් තමයි මේ විෂාදය සහ කාන්සාමය තත්වය කියලා කියන්නේ.
තමන්ගේ ජීවිතේ එපා වීම, තමන්ගේ ජීවිතේ හානි කර ගැනීම, තමන් පදවන වාහනයේම තමන්ටම අනුතරකට ලක් කරගෙන තමන්ගේ ජීවිතේ නැති කරගන්න තරම් ප්‍රබල මානසිකත්වයක්, අහිතකර මානසිකත්වයක් උදා වෙලා තිබෙනවා. ඒ වගේම තමයි ගෙල වැළලාගෙන ජීවිතේ හානි කරගත තරුණයන් මේ මෑත කෝණ තරම් අපි අහලා තිබෙනවා. මේ විෂාදය සහ කාන්සාමයේ රෝගී තත්ත්වයන් දෙක එක හා සමාන වෙන රෝගී තත්ත්වයන් දෙකක්. එතකොට අපි කොහොමද මේ තත්ත්වෙන් මිදෙන්නේ කියන එක අපි පොඩ්ඩක් කල්පනා කරලා බලන්න ඕනේ. එතකොට මේ අහිතකර තත්ත්වයන්ගෙන් මිදිලා තමන්ගේ පෞල් ජීවිතේ රැකගෙන, තමන්ගේ රැකී ආරක්ෂාවන් රැකගෙන, ධනාත්මක අභිප්‍රේරණයක් ඇති කරගෙන, අධ්‍යාත්මික පෝෂණයක් ඇති කරගෙන යහපත් පුද්ගලෙක් වෙන්නේ කොහොමද? මෙහෙම වෙන්න නම් මේ සෝෂල් මීඩියා වලට ඇඩිට් වීමෙන් අපි මිදෙන්නේ කොහොමද කියන එක අපි කතා කළ යුතු මාතෘකාවක් වර්තමානයේ. ඒකයි මේ ප්‍රභාස්වර සිත YouTube නාලිකාව හරහා මේ සෝෂල් මීඩියා කියන මාතෘකාවම කතා කරන්න වර්තමානයේ අපි ප්‍රබල වශයෙන්ම උනන්දු වෙන්නේ. එතකොට කොහොමද අපි මේ සෝෂල් මීඩියා වලින් මිදෙන්නේ? එහෙම නැත්නම් මේ පුරුද්දෙන් අපි මිදෙන්නේ? මෙන්න මෙහෙමයි කරන්න තියෙන්නේ. ප්‍රධානම දේ තමයි කම්මැලිකම එන වෙලාවට තමන්ගේ ජංගම දුරකථනයේ අතට අරන් පැත්තක වාඩි වෙන්න එපා. තමන් නිවෙසේ ඉන්නවා නම් තමන්ට පුළුවන් මල් පැලයක් හිටවන්න. තමන්ට පුළුවන් නිවස අස්පස් කරලා අතුපතු ගාලා තමන්ගේ නිවස පිරිසිදුව තියාගන්න. තමන්ගේ දරුවෙක්ගේ මොනවා හරි වැඩක් කරන්න. අධ්‍යාපන වැඩකට උදව් කරන්න. තමන්ගේ බිරිඳගේ වැඩක් නම් තමන්ගේ බිරිඳගේ වැඩකට උදව් කරන්න. තමන්ගේ ස්වාම පුරුෂයාගේ වැඩක් නම් තමන්ගේ ස්වාම පුරුෂයාගේ වැඩකට උදව් කරන්න. එතකොට මේ කම්මැලිකම කියන එක අයින් වෙලා යනවා. කම්මැලිකම කියන එක තනිකම කියන එක මකා ගන්න තමයි වර්තමානයේ පරපුර ගොඩාක් මේ සෝෂල් මීඩියා වලට ඇබ්බැහි වෙලා තියෙන්නේ. තමන් මොනවා හරි ආස කරන පොතක් පතක් කියවන්න පුළුවන්. තමන් මොනවා හරි දැනුමක් වැඩි කරගන්න පොතක් පතක් කියවනවා වගේම තමන්ට විෂානුබද්ධිත පොතක් පතක් කියවන්න හුරු වෙන්න පුළුවන්. ඒ වගේම තමයි යම්කිසි විනෝදාස්වාදයක යෙදෙන්න පුළුවන්. සංගීතයට ආස කරන පුද්ගලෙක් නම් තමන්ට හුරු පුරුදු මොනවා හරි සංගීත භාණ්ඩයක් වාදනය කරන්න පුළුවන් තමන්ට කම්මැලිකමක් දැනෙන වෙලාවට. මේ වගේ රාශියක් වැඩ තියෙනවා තමන්ගේ කම්මැලිකම නැති කරගන්න තමන්ට කරන්න. ඒ වගේම තමයි ප්‍රබලම දෙයක් තමයි තමන් රාත්‍රියට නිින්දට යන විට නිින්දිය ගන්න පැයකටවත් කලින් මේ ජංගම දුරකථනය තමන්ගෙන් අයින් කරලා තියන්න ඕනේ. මේක ප්‍රබලම අවශ්‍යතාවයක්. ඒ රාත්‍රියට ජංගම දුරකථනය අයින් කරනවා වගේම තමයි තමන් උදෑසන පිබුදුනාට පස්සෙත් අපේ පරපුර පුරුදු වෙලා තිබෙනවා නැගිට ගාම ජංගම දුරකථනය අතර අරන් ඩේටා ටික ඔන් කරන්න. මේක කරන්න එපා. තමන් අවදින සැනින්ම ජංගම දුරකථනය අතට ගන්න එපා. තමන් ඇඳේ වාඩි වෙලා තමන්ට තමන් ගැනම අන්තරාවලෝකනයක යෙදෙන්න හොඳම අවස්ථාවක් තමයි මේ උදෑසන කියලා කියන්නේ. සතිමත් භාවයේ වඩන්න. තමන් අදහන ඕනම දර්ශනයක් හොයවා ආගමක් හොයවා මේක මෙනෙහි කරගෙන දවසට ස්තුති කරගෙන විශ්ව ශක්තියට ස්තුති කරගෙන දවසට අවදි වෙන්න. ගෙදර කට්ටියත් එක්ක hina වෙලා කතා කරන්න. උදේට පිරිසුදු වතුර බීදුරුවක් බොන්න. මේවා තමයි ඊටාම හොඳ දේවල්. ජංගම දුරකථනය පැයක්වත් පහු වෙලා ගන්න අතට. තමන්ට ඕන නම් මේකට හුරු වෙලා නම් තමන්ට පුළුවන් තමන්ගේ ජංගම දුරකථනයේ සෝෂල් මීඩියා නොටිෆිකේෂන් ඕෆ් කරලා තියන්න පුළුවන්. නැත්නම් තමන්ට පුළුවන් තමන්ගේ ඩේටා ඕෆ් කරලා තියන්න. මේකට පුරුදු වෙන්න. එතකොට තමන් ධනාත්මක දේවල් වලට යොමු වීමෙන් මේ ඇබ්බැහි වීමෙන් තමන්ට මිදෙන්න පුළුවන්. මේක මහා කාරණාවක් නෙමෙයි. ඒ වගේම තමයි තමන්ට දැනෙනවා නම් තමන්ට මේ දේ කරන්න බෑ. තමන්ට ආත්ම ශක්තියක් වීර්යයක් නැත්නම් මේ ඩේටා එක ඕෆ් කරගන්න. ඒ වගේම තමයි මේ තියෙන අහිතකර පේජස් මේ අහිතකර මේ නොටිෆිකේෂන්ස් ඕෆ් කරගන්න තමන්ට බැයි නම් මේ ගෲප්ස් වලින් තමන්ට අයින් වෙන්න බැරි නම් තමන් ඒ තරම් ඇඩිට් වෙලා කියලා තමන්ට දැනෙනවා නම් අනිවාර්යෙන්ම අප කළ යුත්තේ මනෝ උපදේශකවරයෙකුගේ උපදේශනයක සහාය පැතීමයි. අපේ ලංකාව වගේ රටවල පොඩි මතයක් තියෙනවා මේ මනෝ උපදේශනයේ අවශ්‍ය මේ වචනේ පාවිච්චි කරන්න හොඳ නැහැ. බින්නෝන්මාදේ, ඒ කියන්නේ පිස්සු කියලා අපි කියන්නේ මේ වගේ හැදුණු කටියට තමයි කියන්නේ. නැහැ. මනුෂ්‍යයන් වශයෙන් මේ කතා කරන මගෙත් තියෙනවා මානසික ආබාධ. අපි හැමෝටම තියෙනවා. මොකද මනුෂ්‍යයා ජීවත් වෙන්නේ සිතින්. මනස උසස් සත්වයා මිනිසා. මේ සිතට එන ආබාධ නැති කරගන්න නම් අපි සිත කය දෙකම නිරෝගීව තියාගෙන ඉන්න ඕන. ඔබට දැනෙනවා නම් ඔබේ යම්කිසි අඩුපාඩුවක් මේ සෝෂල් මීඩියා වලින් මිදෙන්න බෑ කියලා අනිවාර්යෙන් හොඳ දක්ෂ මනෝ උපදේශකවරයෙකුගේ සහාය පතන්න. ඉතින් නැවතත් මේ වගේ යම්කිසි විශේෂ වර්තමානයට ගැලපෙන මාතෘකාවක් එක්ක අපි හමු වෙමු. ඔබට පුළුවන් ප්‍රභාස්වර සිත YouTube නාලිකාව subscribe කරලා නැත්නම් subscribe කරන්න. ඒ වගේම තමයි දිගින් දිගටම අපිත් එක්ක රැඳෙන්න. නැවතත් මේ වගේ වටිනා මාතෘකාවකින් අපි